පොත් කටේ තිබුණ ආදරේ කාගේවත්ම ළඟින් දැනුනේ නෑ මගේ අම්මේ. ආදුඩන එයාගේ නංගි රටේ ඉන්නේ කුවේට් වල. මගේ පුතා උමිතු නිම්සර එයාගේ දෙවෙනි බර්ත්ඩේ එක අද. ඉතින් නංගි රටේ ඉඳලා මගේ පුතාට තෑගි එහෙම එවලා තිබ්බා. මම අපි පදිංචි කුරුණෑගල මෙට්‍රෝ පාක් එකේ. ඉතින් නංගිට බොහෝ ගොඩාක් ස්තුතියි. අර හීන් හඬට දිය පෑරෙන පහළවක් කඩේ දුර ගලා බසින රිදී සිනා රැලි තාම තියේ කඳු වලලු මැදින් එන හුළඟට කන තියන් පුතේ කෝ දැනෙනවාද මහ පොළොවේ පපුවේ තෙතමනේ කෝ දැනෙනවාද මහ පොළොවේ පපුවේ තෙතමනේ. වැට කඩොළු මඬුළු උඩ කැරකෙන සකලයෝ ඉන්නේ මගේ පුතේ පිහාටුවමයි අත්තටුවක් වෙන්නේ ජීවිතේ විතර ගැහැටක් තව කොහෙද තියෙන්නේ මේ ගහේ වැලි මල් ගැන මං විතරයි දන්නේ මේ ගහේ වැලි මල් ගැන මං විතරයි දන්නේ. වල් කොලේ කොතැන තිබුණද මහ වනේ දන්නේ නෑ කුණ්ඩලේ තරම ඇත් නැහැකින් බලා ගන්න බෑ පුතු සෙනේ සිරුර සිඳ යන හැටි කියා ගන්න බෑ මගේ හිතේ තියෙන සීපද මගේ පුතා අහලා නෑ මගේ හිතේ තියෙන සීපද මගේ පුතා අහලා නෑ. අර හීන් හඬට දිය පෑරෙන පහළවක් කඩේ දුර ගලා බසින රිදී සිනා රැලි තාම තියේ කඳු වලලු මැදින් එන හුළඟට කන තියන් පුතේ කෝ දැනෙනවාද මහ පොළොවේ පපුවේ තෙතමනේ කෝ දැනෙනවාද මහ පොළොවේ පපුවේ තෙතමනේ.